හෙලෝ හෙලෝ මම try කරන්නේ මොකද වෙන්නේ ඔයගොල්ලෝ සැප ඉන්නවද? ඔන්න නන්ද ඉන්නලා තියෙන්නේ හැමෝටම කරන්න පුළුවන් වැඩක්. පස්වෙනි විදිහට ඉන්දුනීසියා තියෙන කට්ටියට විතරක්. කට්ටියට ගොඩක් නැති වෙන ගැටලුවක් තමයි මේක. දන්න අය ඇති, නොදන්න අය ගොඩාක් ඇති. මෙන්න මේ වගේ පස්වෙනි විදිහට ඉන්දුනීසියා ගේම් එකට සරලව විනාඩි දෙකක් තුනක් ඇතුළත ඒ ලංකාවේ බස් මොඩ් එකක් දාගන්නේ කොහොමද කියලා. ඔන්න අපි අද මේක තමයි ගෙනල්ලා තියෙන්නේ. මං නම් මේ දාන් ඉන්නේ කුම්බියෝ මොඩ් එක. අපි බලමු මේ වගේ මොඩ් එකක් ලේසියෙන්ම දාගන්නේ කොහොමද කියලා. නම් බලමු වීඩියෝ එක. ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ Play Store එකට ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරන්න ඕනේ නෑ. මම මේ ඇප් එකේ ඇප් දෙකක් තියෙනවා. මේ බස් මොඩ් ශ්‍රී ලංකා කියන එකයි මේ ZRC කියලා ඇප් එකකුයි මේ ෆයිල් එක්ස්ට්‍රැක්ට් කරගන්න. ඒ ඇප් දෙකෙන් ඩවුන්ලෝඩ් එක මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාලට අනුව ඉහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. මොකක්වත් මගුල කියවෙන්නේ නෑ. ඇප් එක ඕපන් කරගෙන මෙතන තියෙන බස් කුඩා ටිකක්. මෙතනින් ඩවුන්ලෝඩ් කරන අර උඩම තියෙන මේ පැත්ත එක. ඊට පස්සේ ඩවුන්ලෝඩ් මොඩ් කියන එක දුන්නට පස්සේ නගේ හෙඩ් එකක් යනවා. ඔන්න ඕක තමයි කරන්න බැරි. පොඩ්ඩක් ඉඳහන්. 3 2 1 ඉවරයි. ඊපස්සේ මෙතන නිල් පාට ඊතලය වගේ කිව්වහම ඒක ඩවුන්ලෝඩ් වෙන්න ගන්නවා අපේ Chrome එකෙන්. ඔන්න ඕක දුන්නහම ඩවුන්ලෝඩ් වෙනවා. ඔන්න ඩවුන්ලෝඩ් වෙනවා. ඩවුන්ලෝඩ් වුණාට පස්සේ මං ආය වීඩියෝ එක ගන්නම්. දැන් ඩවුන්ලෝඩ් වෙලා තියෙනවා ගැම්මටම. දැන් අපි Play Store එකට ගිහිල්ලා සර්ච් කරගන්න ඕනේ. ZArchiver කියලා සර්ච් කරගන්න ඕනේ මේ වගේ මේ ඇප් එක. ඒ ඔයාලට සර්ච් කරලා හොයාගන්න අමාරු නම් මං පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒක නේ ගිහිල්ලා ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ ඩවුන්ලෝඩ්ස් වලට ගිහිල්ලා ඩවුන්ලෝඩ් වලට යන්න ඔයගොල්ලෝ. දැන් ඩවුන්ලෝඩ් කරපු ඒ AP මේ මොඩ් එකේ තියෙන අන්න ඒක අන්න ඔබාගෙන ඉඳලා ඒක කොපි කරගන්න. ඊට පස්සේ උඩ බැක් පැනල් එක තියෙන්නේ අන්න ඒකේ උඩම තියෙන එකට ගිහිල්ලා ඩොකියුමන්ට්ස් වලට යන්න. ඊට පස්සේ අර උඩම තියෙන එකේ මොඩ්ස් වලට ගිහිල්ලා ඊට පස්සේ ඒක එතන පේස්ට් කරගන්න. ඊට පස්සේ ඒ ගේම් එකට ගිහිල්ලා බලද්දි මොඩ් එක ඇවිල්ලා තියෙනවා. ඔන්න මං ගේම් එකට ආයි ගියා. හොඳ ලාන්ච් එක වැටලා ගැම්මට එනවා. ඔන්න ඔහොම ගේම් එක ලෝඩ් වෙනවා. ඊට පස්සේ ඔයාලට ගන්න පුළුවන්. මේ තියෙන මම ඉස්සෙල්ලාම දාගෙන හිටපු මොඩ් එක. මෙන්න මෙතන තියෙන අර මොඩ්ස් වලට ගියාට පස්සේ මෙන්න තියෙන ඒක. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඒක දීලා ඔතනින් බැක් වෙන්න. එතනින් බැක් වුණාට පස්සේ දැන් බැක් වෙන ගරාජ් එකට යන්න. ගරාජ් එකට ගියාට පස්සේ ඇරෝස් තියෙන්නේ. ඒ ඇරෝස් වලින් එහාට මෙහාට කරලා බලන්න. ඊට පස්සේ මෙන්න මේකට යූස් කියන එක දෙන්න ඔය යට තියෙන යූස් කියන එක. ඒක ෆ්‍රී වෙන්නේ කිසිම අපේ බස් එක සල්ලි කපා ගන්න අපේ ගේම් එකේ යෙස් දෙන්න එතනින්. ඊට පස්සේ එතනින් බැක් වෙලා අපිට ඕන මැප් එක සිලෙක්ට් කරගෙන අපිට යන්න තියෙන්නේ ඕන තැනක. ඔච්චරයි සරලවම හොඳ ගේම් ප්ලේ එක තියෙන්නේ, වැඩිය නෑ. මම මෙතන කන්ෆර්ම් දෙනවා මගේ පරණ තිබ්බ එකට. ඔන්න ඊට පස්සේ ඇඩ් එක ප්ලේ වෙන්න ගන්නවා. එහෙනම් බයි බයි.